सिद्धासे आदरें कथावे मानव एक मेहरना मेहमलावे किनवा सरबचित वीडियो कॉल करगनी आंसर मेहरबान एक पाठ मे आम कदम एक पाठम कि हली मेहर इन तक पाठम सरबचित वीडियो कॉल की हाई मेहर मट विक्रम कथाकर मुखदे किनवा हाई सरबचित मम्मे मेकट वाट कथा करे मे इन आगे नांगे बोनिकी बोनिकी वा हितिटी मंगावा अम तरा कि वैडते मम बिजी वेला हिटी मट सामे मन दु अद दवस मंगे उपवास रखा इतिट कल क्वशे अद मंगाट कैम कवन मगे अतिम की मेवलाव कैम कवन हली दरबचित विक्रम कोहम अदीर कैमती किया मेघोल कथा विना सीमा की लक हाबते करे किना हेडकिया मेन मगे वाइफ ने मंगती मगे वाइफ कोहमत आदरे किनवा आदि किनवा गुडक थैंक्स विकी आदमा गुडक सतुर्करा किनवा थी मगे महत्यान किया सरबचित वीडियो कॉल के मे विक्रम आदिति गणंगण मेवेला बलंगीन किनो मम्मी का रंग प्रेम करे हे करे काटवत्ते हरिद सरबचित हेम नंगिता मेवला सरबचित वीडियो कॉल के ऑन करती है सा मेहर गे मून बलागे किनवा एक पार्ट में मेहट दुख है मैं किन देवल तेक मेवला किनवा कावत लबागा मे मम्मी देवा करे किला मानव किनवा मेहट दुख है किनवा एक पार्ट में सरबचित ने मम्म कटे हिता मे रंग प्रेम करवा किला किनवा एक मिस्तगे समहार बेटे हिता पुलवाण एक मंग हेम कि मम अतर मदिति का मगे मुल जीवित एम गल आम मानव किनवा एम गल मेवलावधि किनवा एक मिसेस गिल वा मुकद हिता मंग अदिति गिर पास किनवा मन दा सरबचित अदिति मिस्टर विक्रम गुडक सदटिंगे इला दिन अतर किसी प्रश्न अनेला वीडियो कॉल कट करना मेवलावधि मेहरट गुडक दुखाई मेहर पास तेनिंग पोटा कैदन मेहर की पास मानव तेनवा सीमा वैवलावे अदिति गे पुते यार विकी को गी आट कथाकान कैम का इन की मेवलावधि अदिति आना दानव की पास मानव आना मेहर की पास की आना कोहमद मेहर मगे रंग पैन मग हेमोट पेन अदिति आदर वगे रंग पैव वा मुखद हिता वाट मे देवलोत्करला मगे इली मकरला मगे दरुआ मट दिन्न मेहर करण की आने मगे दरुआ निकल क्या दें मेहट गुड़ दुखा है याट दरुआ दिन्न बै मेहट दें हस्ते के कंदुलवा किनवा ताते क्या पुता मेन मेन इली मकराने मट मगे पुताव दिन्न मेहर मुखद मे वेलाने किनवा माडो मंग वाटे सर क्यूवा करण की आने मगे सरबचित गे पुता किनवा अने मेहर मंगवा मट वा दो ने धर्व मगे कल मग हुदाकार मट अत्य वादकर मेहर ओया मट मगे धर्व दुनता कल मानव किनवा मेहर की दुनता दुनता मुखद मानव मेवलावधि किनो दुनता मम्मी रंग पेम नमत्न अदिति करे अदिति कथाकर विक्रम कैम का किनवा स्वीट हार्ट मट दीपवाली वेन खाली मगे धर्व होने के मेहर कीलता मैं मानव मेतनी नाने मेहर हिता ने मेहर ओया ये कवदा वत्करा करण आगे धर्व हेमदाम करण अत की इन्ना कल के अदिति काबटे अना विक्रम मेहर मेवलावधि अन्नी करण काम्रेट करण अरगिन आगे तुरल कर गोया करण मेवलावधि मेहर को कंडनो दाकिन इतने तीन टॉय का सेल्लम बड़वा कहना परंपुते कौत मैं सेल्लम बड़ो मेतन गिनावे ममाई ताता गेन सेल्लम बड़ो आई मेतन तीन किनो मेक विक्रम अंकल गिनावे अम्मे किनो मेक डस्टबिन इकट गिहल दिनवा मेहरामे मेहरामे एक मे माई करणोई इन वेलावे विक्रम अंकल मे बेलू बोल वगे को तरंगाव किला किनवा ओया पुते ओया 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 किला मेवला मेहर किनवा किनवा नै मंग करण में आठ दिन नै किला बैलूम बोल अटी का कहुले पुपरल दानो मेहर मेवला मेहर अदट माडनवा किनवा करण मगे सरबचित गे पुता मंग करण में काट मत दिन नै करण मगे वितरमा या कोहमत करण मगे मुद्रगन हदत किला दैन कुलवत किनवा हरि पुते वंडरफुल अने वंडरफुल मंग वाट अववाद करा नेद ए तो हितुआ मट पिस्सु किला ओया माव गनन गाते नै नेद मंग अववाद करा पुते वाड कालिम ओया मिनी है वही दारुआ भी इला है किया था मैं बना बी किया ना मंग ये दारुआ देने नै आठ देने नै देने नै कि वह हरिद दैंग मत देना वो है दारुआ व ए मनुष्य डेट पास से आगे जीवित डेट खार दे रहा कराना तो ये मनुष्य आई किया ना मंग क्यों आने आमे मामा देने नै वो यार देने नै कि अलग कहो मत वो आठ आने वाले में देना बेना वा नेतंग वाट मैं पावल नेती बेना वा कि अलग किया ना वा किया ना वा आमे हम दामत मंग वो आगे वो आवाद वर्ल्ड बाइबल आजीव आते ने नै मम मगे धरुआ मगे गाँव में त्यागा निकल मेहर किया ना वा
කියනවා හරි පුතේ හරි ඔයා මං කියන දේ විශ්වාස කරන්නේ නැහනේ බලා ගන්න ඉස්සරහට වෙන්න යන දේ ඔයා මානව දරුවව අනිවාර්යෙන්ම වාගෙන් ඉල්ලයි කියලා මෙවලාවදි කොල්වත් මෙතනින් යනවා මහරට මේ වෙලාවේ දැන් හැමෝම කියන දේවල් එක්ක දැන් යාට කරන්ව කාටවත් දෙන්න බෑ මහර දරුවව තුරුලේ තියාගෙන මේ වෙලාවේ ගොඩක් අඬනවා ඊට පස්සේ කියනවා ඇයි මෙහෙරම්ම කියලා කියද්දි පරම්පරම්වත් මේ වෙලාවේ මෙහෙර වැළඳ ගන්නවා සිටි හොස්පිටල් එකේ ඉන්නේ සරබ්ජිත් ඉන්නේ තර්කශ ඇවිල්ලා කියනවා මෙහෙරුයි බ්‍රිගේඩියන් සාබ් ගැන තියෙන සම්බන්ධයක් මට හොයාගන්න බැරි වුණා සරබ්ජිත් කියලා තර්කශ කියද්දි කියනවා මට එක දවසක් වික්‍රම් කතා කරලා කිව්වා සමහර විට අපේ තාත්තායි මෙහෙර අතර වෙනම හතුරු සම්බන්ධතාවයක් ඇති මටත් හිතෙනවා ඒ වික්‍රම් කියපු කතාව ඇත්ත වෙන්නේ නැති කිසිම පරණ සම්බන්ධයක් නෙමෙයි යාළ අතර තියෙන්නේ මොකක්ම හරි දෙයක් තියෙනවා ඒකනේ බ්‍රිගේඩියම් සාබ් එදා අපේ කාමරයට ඇවිල්ලා කරන් ගාවට ආවේ කියලා කියනවා මේ වෙලාවේදී මෙහෙර පරම්පරට කෑම කවන අතරතුරේදී සාලි හැමෝම කට්ටිය එතන ඉඳන් ඉන්නවා හර්ලින් කියනවා ඇති මෙහෙර ඔය දරුව දෙන්නට කැවුව දැන් ඔයා කන්න කියලා මේ වෙලාවේදී මානවත් ඇවිල්ලා මෙහෙරගේ යහපැත්තෙන් ඉඳ ගන්නවා ඊට පස්සේ කියනවා මෙහෙරවා දැන් කන්න කියලා මාන වහන්නේ දරුවව මට පොඩ්ඩක් දෙන්න පුළුවන් ද කියලා මෙහෙරගෙන් මේ වෙලාවේ ඉල්ලීමක් කරනවා ආයමත් මේ වෙලාවේ හැමෝම කට්ටිය බලන් ඉන්නේ මෙහෙරගේ ප්‍රතිචාරය මොකද්ද කියලා කියනවා මෙයා දැන් කනවනේ කියනවා මොකද මේ මෙහෙර දරුවව දෙන්න විකී අතට කොහොමත් අපේ කරුණොත් කැමතින වික්‍රම්ගේ අතට යන්න කියලා අදිති කියද්දි මෙහෙර කියනවා නෑ ඒත් මේකනේ මෙයා දැන් කනවනේ කියලා මේ වෙලාවේදී මෙහෙර නිකන් ඒක මේ ප්‍රතික්ෂේප කරනවා සාමාන්‍යයෙන් තේරෙන්නේ නැති විදිහට දැන් මෙහෙරට කරගන්න දෙයක් නැහැ දැන් මේ මානවගේ අතට දෙන්න කැමතිම නැහැ මෙහෙර දරුවව මෙහෙර අතේ තද කරගෙන ඉන්නවා කියනවා ආ කරන් පුතේ කියලා මේ වෙලාවේ මානව කතා කරද්දී කරන් හිනා වෙනවා මොකද මේ ඉන්නේ කරන්ගේ තාත්තා තමයි මානව ඉතින් මෙතන වික්‍රම් හැටියට තමයි මානව පෙනී සිටින්නේ මෙහෙරට ගොඩක් බයයි මේ දේවල් එක්ක කියනවා කරන් පුතේ ඔයා එනවා නේද මංගාවට කියලා මෙවලාවද කියනවා කියනවා මොකද මෙහෙර දරුවව ඇයිවා වික්‍රම් අතරට දෙන්න නැත්තේ හර්ලිනුත් කියනවා මෙහෙර කොහොමත් වික්‍රම් කියන්නේ කරන්ගේ බාප්පානේ ඇයි කියලා කියද්දි කියනවා මට මේ කරන්ව එකගෙන යන්න ඕනේ කියලා එකපාරට මෙහෙර එතනින් නැගිටලා යනවා ඊට පස්සේ මෙහෙර නැගිටලා එළියට යද්දි මෙහෙර ඉතාල නෑ මං දෙන්නේ නැහැ කියලා කියද්දි මානවත් වෙනවා මෙහෙරගේ පස්සෙන් කියනවා මෙහෙර ඇයි දරුවව මගේ අතට දෙන්න නැත්තේ කියලා කියද්දි මෙහෙරට දරුවව අල්ලන්නවත් දෙන්න මේවලාවේ මානවට මෙහෙර කියනවා මොකද මෙහෙර මගේ දරුවව මට දෙන්න ඇයිවා හැම වෙලේම යන්නේ මංගාවෙන් කියනවා නෑ මම මේ මගේ දරුවනේ මගේ සරබ්ජිත්ගේ දරුවා මෙයා කියනවා ඔයා මේ බොරු කතා කරන්න එපා සරබ්ජිත් වාගේ දෙවියන් සරබ්ජිත් තමයි වාගේ ආදරය කියලා මම මහලකෝට කියන්නේ කියලා කියනවා මේවලාවේ මෙහෙර අනිත් පැත්ත හැරෙනවා කියනවා මොකද මෙහෙර වාට කට උත්තර නැද්ද කොහොමත් එක දවසක් වාට මතකද ඔයා ඉස්පිරිතාලේ කරන්ව හම්බෙන්න ඉන්න වෙලාවේ සරබ්ජිත් කරපු දේ මේ බලන්න මේ සිටි හොස්පිටල් එකේ සරබ්ජිත්ගේ අත්සන ලියලා තියෙන තැන. ඔයා දන්නවනේ මොකද්ද සරබ්ජිත්ගේ අත්සන කියලා හොඳ ආකාරයෙන්. ඔයායි කරණුයි අතරින් කවුද බේරගන්න ඕන වුණාම සරබ්ජිත් බේරගෙන තියෙන්නේ කරන්ව නෙවෙයි ඔයාව. ඔයාවයි සරබ්ජිත් බේරගෙන තියෙන්නේ කියලා මම වෙලාවදී මානව කියනවා. ඊට පස්සේ ඔය අතරතුරේදී සරබ්ජිත් කතා කර කර ඉන්නේ පරම් එක්ක කියනවා දීපාවලි එන්න කලින් මං එනවා කියලා කියද්දී පරම් කියනවා ඇත්තද තාත්තේ කියනවා ඔව් පුතේ මං වාට පොරොන්දු වෙන්නම් කොහෙනම් කියලා කියද්දි කියනවා එනම් පීපෝ පරම් හරි තාත්තේ එනම් ප්‍රොමිස් කියනවා හරි පරම් මං වාට ප්‍රොමිස් වෙනවා කියලා සරබ්ජිත් කියනවා කියනවා එදා සරබ්ජිත් මහලකොට තෝරගෙන තියෙන්නේ කරන්ව නෙවෙයි ඔයාව ඔයාවයි ආයතා බේරන් අරලා තියෙන්නේ කරන්ව නෙවෙයි එතකොට ඒක දෙයාගේ දරුකම කියලා අහනවා කියනවා නවත්ත ගන්න මාන